අද අපි බලමු මෙන්න මේ අඟල් 120 ප්‍රොජෙක්ටර් ස්ක්‍රීන් එකේ හරිම සයිස් එක මොකද්ද කියලා මැනලම. මෙන්න මේ විදිහට මේක අන්පැක් කරගන්න. අපිට ALR screen එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ පැති දෙකක් තියෙනවා. එක පැත්තක් ඩාර්ක් පැත්තක්, අනිත් පැත්ත නිකන් මේ සිලික් පැත්තක් වගේ තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි ඔයාලට ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේක තමයි හරි පැත්ත. මේක කන පිට පැත්ත. අපි බලමු හරියටම මැනලා මේකේ අඟල් කීයක් පළලයිද කීයක් උසයිද කියලා. මේකේ පළල බලා ගන්න පුළුවන් අඟල් 105ක් හරියටම. අපි උස මැනලා බලමු. උස හරියටම අඟල් 58ක් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අඟල් 120 හැදෙන්නේ. ඔයාලත් ස්ක්‍රීන් වලට ඕඩර් එකක් දානවා නම් පහළ තියෙන අපේ WhatsApp number එක දැම්ම මැසේජ් එකක් දාන්න. මේක නෝමල් ස්ක්‍රීන් එක නෙමෙයි, මේක ALR screen එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් දවල් කාලෙක වුණත් මේක දාපුහම බ්‍රයිට්නස් වැඩි වෙලා පේනවා. අපේ පේජ් එකේ මේ ගැන දාපු වීඩියෝ ගොඩක් තියෙනවා. ඔයාලා ඒවත් අනිවාර්යයෙන්ම බලන්න.